ගීතා කුමාරසිංහ කියන්නේ 70 දශකයේ අගභාගයේදී සිනමාව හැඩකර දක්ෂ රංගන ශිල්පිනියක්. නමුත් සිනමාව තුළින් අපට ඇයව මෑතකදී දැක ගැනීමට නොලැබුණු අතර දේශපාලන තුළ ඇය ක්‍රියාකාරී චරිතයක් ලෙස දකින්නට හැකි වුණා. මේ වන විට ඇයගේ සුන්දර ඡායාරූප පෙළක් සමාජ මාධ්‍ය අවධානය දිනා තිබෙනවා. ඒ ගැන වැඩිදුරටත් කර සොයා බැලීමේදී ඒවා 2007 වසරේදී ගන්නා ලද ඡායාරූප බව අපට දැනගන්නට ලැබුණා.